සුබ දවසක් සියලු දෙනාට. අද 20 minutes LK YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්නේ විශේෂ වූ දෙයක් ගැන. ඒ තමයි මේ කොරියානු භාෂාව ගැන ශ්‍රී ලංකාවේ විවෘත විශ්වවිද්‍යාල මගින් ලබා දෙන මේ සර්ටිෆිකේට් කෝස් එක ගැන තමයි මම කතා කරන්නේ. ඒ කියන්නේ මේ කොරියානු භාෂාව ගැනීම සඳහා ඉගෙන ගැනීම සඳහා ආශා කරන කෙනෙක්ට මේ සර්ටිෆිකේට් කෝස් එක අධ්‍යයනය කරන්න පුළුවන්. එන්නේ සර්ටිෆිකේට් කෝස් එක ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් මේ සර්ටිෆිකේට් කෝස් එක ගැන කතා කරන කලින් මම ඔයගොල්ලෝ පොඩි දෙයක් කියන්නම්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා කොරියාවේ භාවිතා කරන කරන්සි එක වොන්. එතකොට මේ කොරියාවේ රජය විසින් අනුමත කරලා තිනවා සාමාන්‍යයෙන් පුද්ගලයෙක්ට ගෙවන්න ඕන අවම වැටුපක්. يعني ගෙවන්න ඕන අවම වැටුපක් කොරියාව රජය විසින් නිර්දේශ කරලා තිනවා. ඒ අවම වැටුප විදිහට සලකන්නේ පැයකට වොන් 9160ක්. පැයකට වොන් 9160ක් අවම වැටුප වශයෙන් ඔයගොන්ට අනිවාර්යයෙන්ම ගෙවන්න ඕනේ. අපි නිකන් හිතමු ඔගොල්ලෝ පැය 8ක් දවසට වැඩ කරා කියලා කොරියාවේ ගිහිල්ලා ඊට පස්සේ ඔයගොන්ට හම්බෙනවා 9160 වැඩි කිරීම 8. ඒ කියන්නේ ඔයගොන්ට හම්බෙනවා 73280ක් වොන්. ඉතින් මේ 73280 වර්තමාන කරන්සි රේට් එකත් එක්ක අපි කැල්කුලේට් බැලුවට පස්සේ ශ්‍රී ලංකන් රුපියල් ඔයගොන්ට හම්බෙනවා රුපියල් 15129යි 770ක්. රුපියල් 15129යි 770ක් හම්බෙනවා පැය 8ක වැටුපයි. කියන්නේ අපි දවසක වැටුප කියලා අපි නිමානය කරමු. ඊට පස්සේ අපි හිතමු ඔයගොල්ලෝ මාසෙකට දවස් 20ක් වැඩ කරනවා. ඒකට මාසෙක දවස් 20ක් වැඩ කරනවා කියන්නේ ඔයගොල්ලෝ දවසේ වැටුප වෙන්නේ 15129 770 වෙනි ඒ වගේ 20ක්. එතකොට ඔයගොල්ලන්ට හම්බ වෙනවා රුපියල් 3,02,085ක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා දවස් 20ක වැටුප විදියට. ඔගොල්ලෝ හිතලා බලන්න 3,02,085ක වගේ මුදලක් ඔබට ලබා ගන්න පුළුවන් කියන මාසෙක වැටුප විදියට කොච්චර ලොකු දෙයක්ද. මම මේක දවස් 20ක් වැඩ කළා. ඉතින් දන්න ඕන කෙනෙක් අපි කොරියන් වගේ ගියොත් අපි දවස් 20ක් විතරක් වැඩ කරලා පැය 8ක් විතරක් වැඩ කරලා ඉන්න මිනිස්සු නෙමෙයිනේ. කොරියාවේ මම වීඩියෝස් බලලා තියෙන YouTube channel වල මම වීඩියෝස් බලලා තියෙන එක කියනවා දවසට පැය සමහර 10ක් වැඩ කරනවා පැය 9ක් වැඩ කරනවා මාසෙට පැය දවස් 25 28 වැඩ කරන වෙලාවලුත් ඉතින් එහෙම ගත්තොත් ඉතින් ලක්ෂ 4 ලක්ෂ 5කට කිට් වෙන මුදලක් හොයාගන්න පුළුවන්. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේ සරලව මේ ගණිත විදියට කිව්වට කොරියාවේ යන එක ලේසි නෑ. මොකද ලංකාවේ තුලින් ලොකු තරඟකාරීත්වයක් තියෙන මේ කොරියාවේ යන්න. විශේෂයෙන්ම කොරියානු එක්සෑම් එක ලියන්න. ඉතින් ඒක හින්දම මේ තරඟකාරීත්වයේ හින්දම ඒක බිස්නස් එකක් කරගෙන ලංකාවේ හැම තැනම තියෙනවා කොරියානු උගන්වනවා කොරියාව භාෂාව උගන්වනවා කියලා කටවුට් ගහලා පෙළට තියෙනවා. අනිකන් ගහකට කියන්නේ දිරා වැටිච්ච ගහකට පයින් ගැහුවාම කොළ වැටෙනවා වගේ ඒ වගේ හැම තැනම තියෙන මේ කොරියානු භාෂාව උගන්වනවා කියලා හැමතැනම තියෙනවා. ඒ අතනොත් තාමත්ම වැදගත් හොඳ තැනුත් තියෙනවා නැත්තේ නෑ. ඒ අතනොත් තියෙනවා බොරුව ප්‍රෝඩාව කරන තැන. ඉතින් මම හිතුව මේ දේ හින්දම මම හොයලා බැලුවා අපේ මේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලෙමේ කොරියානු භාෂාව ගැන මුකුත් නැද්ද කියලා. ඊම හොයනකොට මට හම්බුණා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලෙමකින් ලබා දෙන කොරියානු භාෂාව පිළිබඳ විශේෂ වූ පාඨමාලාවක්. ඉතින් මේ පාඨමාලාව ගැන තමයි අද මම කතා කරන්න ආවේ. ඉතින් අපි දැන් මෙතනින් ඉස්සරහට කතා කරමු මේ පාඨමාලාව ගැන. සාමාන්‍ය මේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය කියන රාජ්‍ය විශ්වවිද්‍යාලයක් නේ. ඒගොල්ලෝ කවුරුත් හැමෝම දන්නවා. ඉතින් රාජ්‍ය විශ්වවිද්‍යාලයක් මගින් ලබා දෙන මේ වගේ කොරියානු භාෂාව පිළිබඳ විශේෂ වූ පාඨමාලාව හදාරන්න පුළුවන් නම් කෙනෙක්ට කොච්චර හොඳද. මොකද ඒකේ මම යමුතුන් කියන්න දෙයක් නැහැ නේ. රාජ්‍ය විශ්වවිද්‍යාලයකින් ඔයගොල්ලෝ කොරියානු භාෂාව ඉගෙන ගන්න පුළුවන් නම් කොච්චර දෙයක්ද. ඉතින් කතාව නවත්තලා අපි දැන් කොරියානු භාෂාව පිළිබඳ මේ පාඨමාලාව ගැන කතා කරමු. ඉතින් මේ පාඨමාලාව අධ්‍යයන දෙකක් යටතේ තියෙනවා. ඒ කියන්නේ ලෙවල් දෙකක් යටතේ තමයි තියෙන්නේ. ඒකේ පළවෙනි ලෙවල් එක විදිහට ඒගොල්ලෝ කියන්නේ බේසික් ලෙවල් එක කියලා. ඊට පස්සේ තව ලෙවල් එකක් තියෙන එක තමයි ඉන්ටර්මීඩියට් ලෙවල් කියලා. මේකේ බේසික් ලෙවල් එක කියලා එකක් තියෙනවා. මේ බේසික් ලෙවල් එකේ සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතයට අවශ්‍ය වෙන භාෂාව. ඒ වගේම අපේ රැකියාවට ගියාට පස්සේ අපිට කොමියුනිකේට් කරන්න කෙනෙක් එක්ක කතා බහ කරන්න අවශ්‍ය වෙන මූලික භාෂාව. කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න කෙනෙක් ප්‍රශ්නයක් අහුවට පස්සේ අපි සරලව උත්තරයක් දෙන්න කොටිම කිව්වොත් කඩේකට කියලා බඩුවක් ගන්න. ඒ වගේ අවශ්‍ය වෙන මූලික භාෂා දැනුම තමයි මේ බේසික් ලෙවල් එකේදී අපිට මේ පාඨමාලාව මගින් ලබා දෙන්නේ.
කොටිම කිව්වොත් මේ පාඨමාලාවේදී මේ බේසික් ලෙවල් පාඨමාලාවේදී කොරියන් ඇල්ෆබෙට් එක ඉංග්‍රීසි ඇල්ෆබෙට් එක සිංහල ඇල්ෆබෙට් එක වගේ කොරියන් ඇල්ෆබෙට් එක මුලින්දම උගන්වනවා. ඒක උගන්වලා ඊට අමතරව තමයි බේසික් කොමියුනිකේෂන් ස්කිල්ස් මෙතනදී වාදනය කරන මේ බේසික් ලෙවල් එකේදී. ඊට පස්සේ මේ බේසික් ලෙවල් එකෙන් පස්සේ ඔයගොල්ලන්ට කරන්න සිද්ධ පුළුවන්. කියන්නේ අනිවාර්යෙන් කරන්න කියන්නේ තමන්ට කැමති නම් කරන්න පුළුවන් ඉන්ටර්මීඩියට් ලෙවල් කියලා ලෙවල් එකක් තියෙනවා. මේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ සිද්ධ වෙන්නේ මිඩල් ඇඩ්වාන්ස්. මං කියන්නේ ඇඩ්වාන්ස් කියලා. මොකද ඇඩ්වාන්ස් කියලා කිව්ව සිංහල සාහිත්‍ය, ඉංග්‍රීසි ලිටරචර් වගේ කොරියන් ලිටරචර් වෙන්න ඕනේ. කොරියන් ලිටරචර් නෙමෙයි මේක මිඩල් ඇඩ්වාන්ස් එකක් කියන්නේ. ඒක සාමාන්‍යයෙන් පොඩ්ඩක් බේසික් එකට එහා ගිය පොඩි වෙනමම දෙයක් තමයි එතන සිද්ධ වෙන්නේ. මම කොරියාව භාෂාව ගැන දන්නේ නැති හින්දා මම කියන්න දන්නේ නැහැ මොන වගේ දේවල් සිද්ධ වෙන්නේ කියලා. හැබැයි මම සරලව කියන්න පුළුවන් මේ බේසික් ලෙවල් එක එහාට ගියපු පොඩි ඇඩ්වාන්ස් දේවල්, මිඩල් ඇඩ්වාන්ස් දේවල් තමයි මේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේදී මේ පාඨමාලාවෙන් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මේ බේසික් ලෙවල් එක කියන ලෙවල් එක ඔයගොල්ලන්ට මාස 6ක් අධ්‍යයන කටයුතු කරන්න ඕනේ. ඒ මාස 6 වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් අනිවාර්ය නැහැ කැමති නම් පුළුවන් මේ ඉන්ටර්මීඩියට් ලෙවල් කියන එක අධ්‍යයනය කරන්න. මේ ඉන්ටර්මීඩියට් එකත් මාස 6යි. ඒ කියන්නේ බේසික් ලෙවල් එකක් මාස 6යි, ඉන්ටර්මීඩියට් ලෙවල් එකත් මාස 6යි. ඔයගොල්ලෝ මේ බේසික් ලෙවල් එක වුණාට පස්සේ ඔයගොල්ලෝ එක්සෑම්ස් දෙකකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මිඩ් එක්සෑම් එකක් වගේම ෆයිනල් එක්සෑම් එක, කියන්නේ එක්සෑම් 1 සහ එක්සෑම් 2 කියලා මේ දෙකෙන් පාස් වුණාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේ මිඩල් ලෙවල් කියන එකට ඔයගොල්ලෝ ජොයින් වෙන්න. ජොයින් වෙලා ඒක මාස 6ක් අධ්‍යයනය කරලා ඒකෙත් අර වගේම එක්සෑම්ස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේ විශේෂම දෙයක් තමයි මේ දැන් කොරියානු භාෂාව ගැන ඉගෙන ගන්න ඕනට පස්සේ ඔයගොල්ලන්ට මේ බස් වල නැගලා මේ ක්ලාස් වලට යන්නයි හුටපට හුඟක්නේ. හැබැයි කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් මේ කොරියානු භාෂාව පිළිබඳ මේ මූලික පාඨමාලාව සම්පූර්ණ ඔන්ලයින් මාධ්‍යයෙන් සමා සිද්ධ වෙන්නේ. ඔයගොල්ලෝ කිසි ප්‍රශ්නයක් නැතුව සම්පූර්ණ ඔන්ලයින් මාධ්‍යයෙන් මේ පාඨමාලාව කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට පළවෙනි එක්සෑම් එකත් ඔන්ලයින් තමයි තියෙන්නේ. දෙවෙනි එක්සෑම් එක තමයි ෆිසිකල් විදිහට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය ඇතුලේ ඔයගොල්ලන්ට කරන්න සිද්ධ වෙන්නේ. ඒකත් හුඟක්ම වැදගත් දෙයක් මේ රටේ තියෙන වත්මන් තත්ත්වය අනුව පාරේ ගිහිල්ලා මේ කාදර වලට වඩා ඔන්ලයින්ම ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන් නම් කොච්චර දෙයක්ද. ඊට පස්සේ මේ පාඨමාලාව සඳහා මේ කොරියානු පාඨමාලාව සඳහා ඔයගොල්ලන්ට බදවා ගැනීමේ මූලික සුසුකම් විදිහට සලකන්නේ කළොත් වයස අවුරුදු 18ට වැඩි කෙනෙක් විතරයි. අධ්‍යාපන සුසුකම් බලන්නේ නැහැ. වයස අවුරුදු 18ට වඩා වැඩි නම් ඕන කෙනෙක්ට මේ කොරියානු භාෂාව පිළිබඳ පාඨමාලාව සඳහා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයෙන් ලබා දෙන ඔයගොල්ලන්ට අයදුම්පත් යොමු කරන්න පුළුවන්. එතකොට මේ අයදුම්පත් යොමු කරන්න ඕන කාලේ තාම පටන් අරන් නැහැ. මම ඒ කාලේ පටන් ගන්න කලින් තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ කොරියානු භාෂාව පිළිබඳව මේ පාඨමාලාව සඳහා 2022 මාර්තු 25 වෙනිදා තමයි ඇප්ලිකේෂන් කෝල් කරන්න පටන් ගන්න. 2022 මාර්තු 25 ඉඳන් 2022 අප්‍රේල් 30 දක්වා ඔයගොල්ලන්ට අයදුම්පත් යොමු කරන්න පුළුවන්. අයදුම්පත් යොමු කරන්න ඕනේ ඔන්ලයින් විදියට. මම අයදුම්පත් යොමු කරන්න ඕන ආකාරයක් මම අන්තිමට ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා මේ කොරියානු භාෂාව පිළිබඳ පාඨමාලාව සඳහා අයදුම්පත් යොමු කරන්න කලින් ආවෘත්ති අයදුම් පත්‍රයක් තියෙනවා. මේ අයදුම් පත්‍ර ඔයගොල්ලෝ ෆිල් කරන්න සිද්ධ වෙනවා. ඒ අයදුම් පත්‍රේ ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ ලින්ක් එකට ගිහලා ඔයගොල්ලන්ට අයදුම් පත්‍රේ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ අයදුම් පත්‍රේ ඩවුන්ලෝඩ් කරලා මේ අයදුම් පත්‍ර ඔයගොල්ලෝ ෆිල් කරන්න ඕනේ. ෆිල් කරුණාට පස්සේ ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ඊමේල් එකට මේක ඊමේල් කරන්න මේ අයදුම් පත්‍රය. ඒ ඊමේල් එක තමයි rwraj@ou.ac.lk. මම මෙතන උඩින් දානවා කොන බලා ගන්න පුළුවන්. rwraj@ou.ac.lk කියන මේ ඊමේල් එකට ඔයගොල්ලන්ට මේ ඇප්ලිකේෂන් එක යවන්න සිද්ධ වෙනවා. හැබැයි පොඩ්ඩක්කින් දැම්ම යවන්න එපා. මොකද මේ ඇප්ලිකේෂන් යවන්න කලින් ඔයගොල්ලන්ට පොඩි මුදලක් ගෙවන්න වෙනවා ඇප්ලිකේෂන් ෆී එක විදිහට. මේ ඇප්ලිකේෂන් ෆී එක විදිහට ඒකෙන් සලකන්නේ රුපියල් 350ක මුදලක්. පොඩි ප්‍රශ්නයක් තුන හැබැයි. තාම මේ ඇප්ලිකේෂන් කෝලින් ඩේට් එක ඇවිල්ලා නැහැනේ. මාර්තු 25 තියෙන්නේ. ඒකින්ද මේ රුපියල් 350 මුදල ගෙවන්න ඕන මොන විදියකටද කියලා තාම ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් කියලා නැහැ. හැබැයි මම පර්සනලි දන්නවා කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. BOC බැංක් එකක් තියෙනවා account එකක්. account එකේ ඔයගොල්ලෝ සල්ලි දාලා ඒ ස්ලිප් එකේ කොපිය මේ ඇප්ලිකේෂන් එකත් එක්ක ඇටච් කරලා තමයි ඊමේල් කරන්න ඕනේ. හැබැයි මම ඒක කියන්නේ නැහැ. මොකද තාම මේක කන්ෆර්ම් නැති හින්දා. කන්ෆර්ම් නැති දෙයක් මොකද මුදල් මේකේ දෙයක් නේ. මුදල් මේ දෙයක් කන්ෆර්ම් නැත්තම් මට දැම්ම කියන්න බෑ. බොහෝ විට එහෙම තමයි සිද්ධ වෙන්නේ. හැබැයි ඔයගොන්ට ඒක ප්‍රශ්න කරගන්න එපා. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මම දුරකථන අංක දෙකක් දෙන්නම්. මේ දුරකථන අංක දෙකට කෝල් කරලා ඔයගොන්ට හරියටම කන්ෆර්ම් කරන්න පුළුවන් කොහොමද ඇප්ලිකේෂන් ෆී එක ගෙවලා ඇප්ලිකේෂන් එක යවන්න ඕනේ කියලා.
ඒ දුරකථන අංක දෙකක් මම මෙතන උඩින් දාන්නම් 0112යි 88යි 14යි 31 අනිත් එක තමයි 0112යි 88යි 14යි 28 කියන දුරකථන අංක දෙකට ඔයගොල්ලෝ කෝල් කරලා මේ කොරියානු භාෂාව ගැන විතරක් අහන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ මේ දුරකථන වලට කෝල් කරලා මේ වෙන වෙන උපාධි ගැන අහන්න එපා. ඒ උපාධි ගැන මේගොල්ලෝ කියන්න දන්නේ නැහැ. මේ කොරියානු භාෂාව පිළිබඳ පාඨමාලාව සඳහා ඉන්ෆර්මේෂන් ලබා ගන්න පුළුවන් දුරකථන අංක දෙකක් තමයි මම මෙතනදී ලබා දුන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ තියෙන ගැටලුව තමයි කොච්චර මුදලක් ගෙවන්න ඕනේද කියන දේ. ඇත්තම කිව්වොත් මම දන්නේ අනිත් කියන්නේ විවිධ මම කියවන හැමතැනම තියෙනවා මේ කොරියානු භාෂාව උගන්වන විවිධ පන්ති තියෙනවා ඉන්ස්ටිටියුට් තියෙනවා කියලා. ඒවා කොච්චර මුදලක් අය කරගන්නවද කියලා කියන මම දන්නේ. හැබැයි මම හිතනවා ඒවට වඩා මේක ගණන් අඩු ඇති කියලා. මොකද මේ පාඨමාලාව සඳහා මේ කොරියානු භාෂාව පිළිබඳ පාඨමාලාව සඳහා බේසික් ලෙවල් එක සඳහා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාල මගින් අය කරගන්න රුපියල් 10350ක මුදලක් විතරයි ඇප්ලිකේෂන් ෆී එකත් එක්ක 350 කියන ඇප්ලිකේෂන් ෆී එක ඔයගොල්ලෝ කෝස් එකට ගෙවන්න ඕන රුපියල් 10000යි. ඊට පස්සේ ඉන්ටර්මීඩියට් ලෙවල් එක සඳහා ඔයගොන්ට ගෙවන්න වෙන්නේ රුපියල් 8350ක මුදලක් විතරයි. 350 කියන ඇප්ලිකේෂන් එක 8000 කියන්නේ කෝස් ෆී එක. ඔච්චර වගේ සාමාන්‍ය පොඩි මුදලකට තමයි ඔයගොන්ට මේ පාඨමාලා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාල මගින් ලබා දෙන්නේ. ඉතින් මම හිතනවා අද මම ගෙනාවු වීඩියෝ එක හොඳයි කියලා. මොකද කොරියානු භාෂාව පිළිබඳව ඉගෙන ගන්න ශ්‍රී ලංකාව තුල විශාල ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඒ ඉල්ලුමට හරියලාන සැපයුමක් ලබා දෙන්න ඔන්න මම අද පුළුවන් විදියට වීඩියෝ එකකින් අරන් ආවා. ඉතින් මම හිතුවා මේ වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් මේ වගේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන් මාව subscribe කරලා notification button එක on කරලා මේ වීඩියෝ එක share කරන්න. මොකද මම මේ share කරන්න කියලා කියන්නේ මේ පුළුවන් තරම් share කරන්න. එහෙම වුණොත් තමයි තව කෙනෙක්ට මේ වගේ වීඩියෝස් ගැන දැනගන්න පුළුවන්. මේ වීඩියෝස් බලලා යම්කිසි දෙයක් ජීවිතයට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්ව විදිහට රුපියල් ලක්ෂ 4ක් ලක්ෂ 5ක් වගේ අතර මුදලකට සාමාන්‍යට මුදලක් ලබා ගන්න පුළුවන් නම් මාසෙකට කොච්චර දෙයක්ද කොරියාව වගේ රටකට ගිහිල්ලා. ඉතින් එහෙම යන්න එක අමාරුයි මම පර්සනලි දන්නවා. ඉතින් යන්න එක අමාරු වුණත් අපි උත්සාහ කරන එකයි වැදගත් වෙන්නේ. ඒක ඇචීව් කරන්න බැරි වුණත් පුළුවන් වුණත් උත්සාහය තමයි වැදගත්. ඉතින් මම හිතනවා මම අද ගෙනාවු වීඩියෝ එක වැදගත් වෙයි කියලා. මේක ඩිග්‍රී ලෙවල් එකක්වත් ඩිප්ලෝමා ලෙවල් එකක්වත් නෙවෙයි වෙනම ලෙවල් එකක් ලැන්ග්වේජ් එකක් පිළිබඳ වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම මම කලින් කිව්වා වගේ දේවල් ටිකක් කරන්න. අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත හම්බෙමු. එතකන් සියලු දෙනාට සුබ දවසක්.